Hi everyone. 2025 level අයට වගේම 2026 නංගිල මල්ලිලටත් වීඩියෝස් කියන කියලා කමෙන්ට් ගොඩාක් දාලා තිබුණා. හරි. එහෙනම් මේ වීඩියෝ එකෙන් ස්ටාර්ට් කරනවා ඔයාලගේ වීඩියෝස් ටික. මුලින්ම කියන්න ඕන අද මම කතා කරන වීඩියෝ එකෙන් ඔයාලට සමස්තයක් විදියට ඔයාලට මේ දවස්වල තියෙන ප්‍රශ්න තව මාස 4යි තියෙන්නේ. ඒවත් එක්ක ඔයාලට මුණ දෙන්න වෙන එක ගැටලු සිලබස් කවර් නැහැ. මේ වගේ ප්‍රශ්න හැම දෙයක් ගැනම කතා කරනවා. පොදු වීඩියෝ එකක් විදියට තමයි මේ වීඩියෝ එක අප්ලෝඩ් කරන්නේ. මේ දවස්වල 2025 කලයිලගේ රිසල්ට් අහද්දී ඔයාලා ගොඩක් දුරට ක්ලාසස් වලට වගේ ඇවිල්ලා කතා කරද්දී ගොඩක් කියන දෙයක් තමයි ලොකුවට පාඩම් කරේ නැහැ. පැය 4යි 5යි දවසට පාඩම් කරේ. මම සාමාන්‍ය විදිහට නිදාගත්තේ පැයට පැය 10ක් නිදාගත්තේ. ඒ විදිහේ කතා අහනවනේ. ඒ කතාවල එයාලා කියන්නේ ගොඩක් දුරට ඇත්ත. බොරු කියන්නේ නැහැ රිසල්ට් එකක් අරගෙනත් මහන්සි වුණා නම් මහන්සි වුණා කියනවා. එහෙම නැත්තම් නැහැ. හැබැයි නංගී මල්ලි එහෙම පැය 4-5යි දවසට පාඩම් කරේ කියලා කියන ගොඩ දෙනෙක් අන්තිම කාලේ පැය 4-5ක් පාඩම් කළ රිසල්ට් එකක් ගත්තු අය නෙවෙයි. එයාලා ගොඩක් දුරට මුල ඉඳන්ම වැඩ කරගෙන ඇවිල්ලා ඒක කන්ටිනියු කරගෙන ඉද්දි එයාලා කොහොමද දවසට පැය 4-5යි සහ එයාලට මතක හිටින ප්‍රමාණය වැඩි ඇති. දැන් අන්තිම කාලේ මහන්සි වෙලා වැඩක් කරන්න ගත්තු එයාලා කියන දේ අහලා පැය 4-5ක් වැඩ කළා වැඩක් නැහැ. පැය 10ක් නිදාගෙන පැය 4ක් වැඩ කළා. ඒක ඔයාට ගැලපෙන්නේ නැහැ. හේතුව එයා මේ ඔයා. මේ වීඩියෝ එක බලන ඔයා මුල ඉඳන්ම හරියට වැඩ ටික කරගෙන එදිනදා වැඩ එදිනදා කරනවා කියන්නේ ඒ විදියට වැඩ ටික කරගෙන පාස් පේපර් තියරිස් මේ ඔක්කොම ටික කවර් කරගෙන ආපු කෙනෙක් නම් මම ඔයාට කියන්නේ නැහැ දවසේ ලොකු ප්‍රමාණයක් වැඩ කරන්න සහ මේ ඔයාගේ නිින්දත් කැප කරගෙන වැඩ කරන්න කියලා මම කියන්නේ නැහැ. ඒ නිසා මම කියන්නේ ඔයා දැනට කවර් කරලා තියෙන සිලබස් එකේ ප්‍රමාණය, ඔයා කවර් කරලා තියෙන පාස් පේපර් ප්‍රමාණය, ඔයාට කොයිතරම් දුරට සිලබස් එක පුළුවන්ද කියන ප්‍රමාණය මත තමයි ඔයා කරන වැඩ ප්‍රමාණය තීරණය කරන්න ඕන. දැනට C මට්ටමේ හරි එහෙම නැත්නම් B මට්ටමේ හරි ඉන්න ළමෙක් නම් ඔයා හිතන්න ඔයාට සබ්ජෙක්ට් 3ටම තියෙන C මට්ටම හෝ B මට්ටම කියලා. එහෙනම් ඔයා සාමාන්‍යයෙන් ළමෙක් වැඩ කරනවට වැඩි ප්‍රමාණයක් වැඩ කරන්න ඕන. මේක කියන්නේ මේ ඔයා ලොකු කාලයක් ඒ කියන්නේ පැය 12ක් 14ක් වගේ පාඩම් කරන්න ඕන කියන එක නෙවෙයි. ඒ පාඩම් කරන එක ඔයා ස්මාර්ට් විදියට පාඩම් කරන්න. ඒකට මම ඔයාට පැය ගාණක් කියන්නේ නැහැ. නමුත් ඔයාට කවර් වෙලා නොතිබෙන කොටස් සාමාන්‍යයෙන් C එකක් හරි B එකක් හරි තියෙන්නේ අපිට ලොකුම හේතුව තමයි අපේ සිලබස් එක කවර් වෙලා නැති එක. එහෙනම් ඒ සිලබස් එක කවර් කරගන්න එක ඔයා අනිවාර්යයෙන්ම කරගන්න ඕනේ. සිලබස් එක කවර් කරන්න නම් ඔයාට ලොකු පැය ගාණක් ඒ වෙනුවෙන් යොදවන්න වෙනවා. ඒ නිසා ඔයාට කවර් වෙලා නැති ප්‍රමාණය, කවර් වෙලා නැති කොටස් ටික ඔයා මේ මාස 4ක් ඇතුළත කවර් කරගන්න ඕනේ. ඒක නිසා ඔයාට ගැළපෙන විදියට සමහර විට ඔයාට සිලබස් එක කවර් නොවුනත් ඔයාට පුළුවන් ඇති පාඩමක් පොඩි වෙලාවකින් කවර් කරගන්න සහ ඒ පාඩමෙන් පාස් පේපර් ටික කරගන්න. ඒ අනුව සමහර ළමයින්ට පාඩමක් කවර් කරගන්න ලොකු වෙලාවක් යන්න පුළුවන්. ඉතින් ඒ ඔයාට ගැළපෙන විදිය අනුව ඔයා තීරණය කරන්න ඕන මම දවසට කොයිතරම් වෙලාවක් වැඩ කරනවද කියලා. අනිත් දේ තමයි B එකක හරි C එකක හරි ඉන්න නංගි කෙනෙක් මල්ලි කෙනෙක් නම් ඔයාලා B එකක හරි C එකක හරි ඉන්නේ ඔයාගේ සබ්ජෙක්ට් තුනෙන් එක සබ්ජෙක්ට් එකක් නම් ඔයා බය වෙන්න එපා. ඔයාට මේ මාස 4 කාලය තුල හිමීට ඔයාගේ තියෙන මේ සබ්ජෙක්ට් එකට වීක් පොයින්ට් අඳුරගෙන මොනවද ඔයාගේ හදා ගන්න ඕන සබ්ජෙක්ට් එකේ දේවල් දැනගෙන ටික සබ්ජෙක්ට් එක ඔයාට බිල්ඩ් කරගන්න පුළුවන්. හැබැයි නංගි මල්ලි ඔයාට සබ්ජෙක්ට් 3ටම ඒ කියන්නේ C සාමාර්ථය මට්ටම නම් තියෙන්නේ ඒක ලොකු අවදානමක්. මොකද මාස 4 කාලයක් තුල අපි ඒ 3කට යන්න නම් සෑහෙන්න ලොකු ගේමක් දෙන්න ඕන. මොකද අර මම කියන්නේ නැහැ ඒක කරන්න බැරි දෙයක් කියලා. හැබැයි ඔයා වැඩ නොකරියොත් ඔක කොහොමදත් කරන්න බෑ. ඔයා වැඩ කළා මහන්සි වෙලා ඒ මහන්සියත් හරිම ස්මාර්ට් විදියට නම් ඔයා මහන්සි වෙන ඔයාට අනිවාර්යයෙන්ම ඒක කරන්න පුළුවන්. එහෙම කරපු අය ඉන්නවා. හැබැයි හරිම දුර්ලභයි. මොකද අපි දන්නවා මේ දැන් වීඩියෝ එක බලලා මොටිවේට් වුණා කියලා දිගටම මේක මාස 4 කන්ටිනියු කරගෙන ඉන්න අය අඩුයි. ඒ නිසා ඔයා වීඩියෝ එකක් බලලා මොටිවේට් වුණාට පස්සේ ඒක මං කියන්නේ ඒ මොටිවේෂන් එක මාස 4ක් දිගට තියාගන්න කියලා. එහෙම නෙමෙයි. ඔයා මේ කාල සීමාව තුළ කොහොමත් වැඩ කරන්න ඕනේ. ඒ නිසා ඔයා සබ්ජෙක්ට් 3ටම C මට්ටමේ ඉන්නව නම් ඔයා ලොකු වැඩක් කරන්න ඕන. ඒ නිසා මහන්සි වුණොත් ඔයාට ඒ 3ක රිසල්ට් එකකට යන්න පුළුවන්. අනිත් දේ තමයි නංගී මල්ලි මොකක් හරි සබ්ජෙක්ට් එකක
ඒ සබ්ජෙක්ට් එකේ තියෙන පාඩමක් කවර් කරනවා කියලා මම අදහස් කරන්නේ පාඩම කියවලා දැන් වගේ අයට නම් පාඩම කියවන්න නෙමෙයි ගණන් හදාන්නනේ තියෙන්නේ. හරි මං කියන්නේ ආර්ට් කරන ළමයෙක්ට පාඩම කියවල එක පැත්තකින් තියෙන එක නෙමෙයි අපි ඒ පාඩම කවර් කරනවා කියලා කියන්නේ. ඒ පාඩම කියවලා ඔයා ඒ පාඩමින් මොන වගේ ප්‍රශ්නද එන්න පුළුවන් කියලා ඔයාට අවබෝධයක් එන්න නම් පාස් පේපර් එකක් අරගෙන ඒ පාඩම ආශ්‍රිතව ඇවිල්ලා තියෙන ප්‍රශ්න කරන්න ඕන. අඩුම තරමේ ප්‍රශ්න දෙකක්වත් කරන්න ඕන සහ MCQ ටිකක් කරන්න ඕන. ඒ විදියට කරලා ඔයා ඒ පාඩම පැත්තකින් තියන්න නැතුව ආයේ දැන් ඔයාට දෙයක් පාඩම් කරාට පස්සේ ඔළුවට දාගත්තට පස්සේ පළවෙනි දවස් තියෙනවා. දෙවෙනි දවසත් ඒක ටිකක් මතක තියෙනවා. තුන්වෙනි දවසේ යද්දි චුට්ටක් මතක තියෙනවා. ආයි දවස් 4-5ක් යද්දි ඔක අමතක කරනවා. ඒක සාමාන්‍ය දෙයක්. ඔයාට එක්සෑම් හින්දවත් ස්ට්‍රෙස් හින්දවත් එහෙම නෙමෙයි. ඒක අපිටත් පොදුයි. ඒ විදියට අමතක වීම වෙනවා. ඒ නිසා තමයි අපි පාඩමක් කවර් කරාට පස්සේ ඒක නැවත නැවත රීකෝල්. ඒක නැවත නැවත අපි මතකයට ගන්න නම් අපි බොහොම ආසන්න කාලයක් තුලදී ඒ පාඩම නැවත රිෆර් කරන්න ඕන. ඒ නිසා ඔයාලා පාඩමක් කවර් කරාට පස්සේ පොඩි ටයිම් පීරියඩ් එකක් තියලා ආයෙත් ඒ පාඩම බලන්න ගන්න. මාස 4ක් තිබුණත් අපි කවර් කරන පාඩම හරි විදියට කම්ප්ලීට්ලි එක ඉවර කරන්න ඕනි. ඒ නිසා ඔයා පාඩම් කරන්න, පාස් පේපර් කරන්න සහ නැවත ඒ පාඩම් ආයෙත් බලන්න ගන්න. පාඩමක් බලලා දවස් 4ක් ඇතුළත වගේ බලන්න. ඊට පස්සේ ඒ පාඩම ආයෙ සතියක් දෙකක් ගියාට පස්සේ නැවත බලන්න ගන්න. හිමල්ලි රිසල්ට් ගත්තු ගොඩක් දෙනෙක්ගෙන් ඔයා පෞද්ගලිකව අහලා බැලුවොත් ඔයාලා කවුරු කියපු දේවල්ද කවුරු කියපු මෙතඩ් එකද ඔයා අනුගමනය කරේ? එහෙම කිව්වොත් ගොඩාක් දෙනෙක් තමයි මම කවුරුත් කියන දේ නෙමෙයි මම මට ගැලපෙන ස්ටයිල් එකට තමයි පාඩම් කරේ කියලා. ඉතින් ඒක ඇත්ත. ඒ නිසා ගොඩක් රිසල්ට් ගන්න අය තියෙන දෙයක් තමයි එයාලා කවුරුත් කියන දේ කවුරුත් මේ පැය ගන්න පාඩම් කරන්න කිව්ව කියලා කවුරුත් නිදි මරන්න කිව්ව කියලා එහෙම නැත්නම් කවුරු හරි කිව්ව කියලා මෙන්න මේ විදියට කරන්න කියලා එයාලා එහෙම නෙමෙයි. එයාලා තමන්ගේම ස්ටයිල් එක තමන්ට ගැලපෙන ස්ටයිල් එක හොයාගෙන වැඩ කරපු අය එහෙම අය තමයි හොඳ රිසල්ට් අරගෙන තියෙන්නේ. ඔයාලා පොඩක් අහලා බලන්න ඔයාලගේ නෑදෑයෝ හරි අයියලා අක්කලා හරි ඉන්නව නම් එයාලා ගොඩ දෙනෙක් කියන දේ තමයි මම මගේ ස්ටයිල් එක මට ගැලපෙන ස්ටයිල් එක මෙන්න මේ කාලෙදි හොයාගත්තා. මම ඒක දිගටම ෆලෝ කරා. ඒ විදිහට තමයි මම වැඩ කරේ කියලා. ඔයාලා පාඩම් කරන වෙලාව ගැන ලොකුම ප්‍රශ්නේ තියෙන නිසා පැය 12ක් 14ක් පාඩම් කළත් එක් කමන්නේ. ඔයාලට දරා ගන්න පුළුවන් නම් එහෙම නැත්නම් පැය 7කට පාඩම් කරත් කමන්නේ. හැබැයි පාඩම් කරන විදිය මම ඔයාලට කිව්ව විදියට ඒ පාඩම් කරන වෙලාවේ ફોකස් එක දීලා ඒ පාඩම ගැන හිතලා ඔයා ඒ දේ ඔලුවට හරියට දාගන්න බලන්න. එහෙමනොත් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයා පාඩම් කරන වෙලාව ගැන මම මේ කියන්නේ දවසට පැය 2-3ක් පාඩම් කරන්න කියලා නෙමෙයි. ඔයාට ගැළපෙන විදියට පැය 15ක් වුණත් කමක් නැහැ. පැය 8ක් 7ක් වුණත් කමක් නැහැ. ඔයාට ගැළපෙනව නම් ඔයාට මතක හිටිනව නම් ඒ වෙලාවේ ඔයා ඒ ටයිම් එක පාවිච්චි කරන්න ඔයාගේ වැඩවලට. ඒ තමයි ඔයාලට මේ කාලෙදි මාස 4යි තියෙන්නේ. ටයිම් ටේබල් හද ඉන්න වෙලාවකුත් නැහැ. එහෙම ප්‍රශ්න තියෙනවනේ. ටයිම් ටේබල් එක හැදුවත් ක්ලාස් එකක් වැඩෙනවා. ඊට පස්සේ ටයිම් ටේබල් එකේ ක්ලාස් එක වැඩුණාට පස්සේ හරියට වැඩ කරගන්න වෙන්නේ නැති වෙද්දී ටයිම් ටේබල් එක පැත්තකට යනවනේ. ඔයාට හොඳම දේ තමයි ඔයා දන්න ඔයාගේ සබ්ජෙක්ට් තුනේ සිලබස් එකට මොනවද තියෙන්නේ කියලා. ඒ මොනවද තියෙන්නේ කියලා දන්න නිසා ඔයාට පුළුවන් සබ්ජෙක්ට් තුනට අදාළව වෙන වෙනම පාඩම් ලියා ගන්න. මම ඔයාලට කලින් වීඩියෝ එකක් කියලා තියෙනවා. ඒ විදිහට පාඩම් ලියාගද්දී ඔයාට තේරෙනවා මට මෙන්න මේ පාඩම් කවර් වෙලා නැහැ කියලා සබ්ජෙක්ට් වල. එහෙනම් ඔයාට පුළුවන් දවසේ ඔයා වැඩ පටන් ගන්න කලින් අද දවස තුල මම මෙන්න මේ සබ්ජෙක්ට් එකේ හෝ සබ්ජෙක්ට් දෙකේ හෝ වැඩ මෙන්න මේ ප්‍රමාණය ඉවර කළා තමයි නිදාගන්න කියලා ඔයාට ටාගට් එකක් දෙන්න. එහෙම ටාගට් එකක් දුන්නට පස්සේ ඔයා අනිවාර්යෙන්ම ඒ දවසක් දෙකක් ඔයා අනිවාර්යෙන්ම මේ ලියාගත්තු වැඩ ටික කවර් කරලා නිදාගන්න. එහෙම නැත්නම් ඒක දිගටම පුරුද්දකට යනවා. ඔයාට ලේසියෙන්ම වැඩ ටික කවර් කරගන්න පුළුවන්. මම ඔයාලට දාන හැම වීඩියෝ එකම කියන දෙයක් තමයි ඔයාලා කොච්චර පාඩම් කරත් වැඩක් නැහැ. ඔයාලා එක්සෑම් එකකට ගිහිල්ලා හරියට උත්තරයක් ලියාගන්න දන්නේ නැත්නම් ඔයාට කොච්චර දැනුම තිබුණත් වැඩක් නැහැ. එක්සෑම් එකට ගිහින් හරියට උත්තරේ ලියාගන්න බැරි නම් ඒ නිසා ඔයාට ඒ දේ පුරුදු වෙන්න හොඳම දේ තමයි පාස් පේපර් කරන එක. ඒ නිසා ඔයා පාඩම් කරන වැඩේ කරත් අනිවාර්යයෙන්ම පාස් පේපර් කරන්න. ඒකේ ප්‍රශ්නයකට දෙකකට උත්තර ලියන්න අනිවාර්යයෙන්ම ටයිම් එකක් තියාගන්න. පාස් පේපර් කරද්දී ඔයාලට ඇති වෙන ලොකුම දේ තමයි සෙල්ෆ් කොන්ෆිඩන්ට් එක. ඉතින් අර මට මේ ප්‍රශ්නෙට උත්තර ලියන්න පුළුවන් නේ කියන හැඟීමෙද්දී ඔයාලට තියෙන ස්ට්‍රෙස් එකක් ටිකක් අඩු වෙනවනේ. ඒකින්ද පාස් පේපර් කරන්න. එහෙම කරද්දී තමයි ඔයාලට තේරෙන්නේ මට මේ පාඩමෙන් ප්‍රශ්නයක් આવුත් කරන්න පුළුවන්. මට දැන් ප්‍රශ්නයකට උත්තර ලියන්න ටිකක් තේරෙනවා.
ඔයාලා ක්ලාස් එකක ගිහින් ටෙස්ට් එකකට ලියද්දී උනත් ඔයාලට අර ප්‍රශ්න වලට ලියලා හුරු වෙලා තියෙද්දි ඉක්මනට ලියන්න ඕන කරුණු ටික මොනවද කියලා එනවා. ඒ නිසා ඒකයි මෙච්චර කියන්නේ ඔයාලට ෆාස්ට් පේපර් කරන්න කියලා. ඒක 2025 A level result ආවට පස්සේ මේ නංගි කෙනෙක් කරපු කතාවක්. එයාත් ලෝ සිලෙක්ට් වෙන්න මේ පුළුවන් නංගි කෙනෙක්. මං හිතන්නේ කොළඹ දිස්ත්‍රික් ෆස්ට් හරි එහෙම මට මතක නෑ මොකක් හරි ක්ලාස් එකක ඇවිල්ලා කතාවක් කරේ. මේ එනංගි කිව්ව කතාවක් තමයි දැන් ඔයාලට එක්සෑම් එක තියදී ඔයාලා මොටිවේෂන් එකක් කවුරු හරි දෙනකම් බලන් ඉන්න එපා කියලා. ඇත්ත මං කියන්නේ ඔයාලා YouTube එකට ගිහිල්ලා දැන් ඔයාලට මාස 4ක් වගේ පොඩි කාලයක් නේ තියෙන්නේ. අපි දෙයක් කරන්න අපිට මොටිවේට් එක කියන එක ඇත්තටම හොඳ දෙයක්. ඒක බලපානවා අපිට. අපි මොටිවේට් වුණාට පස්සේ අපිට ඒක අර ටික කාලයක් යද්දි අල්ලගෙන ඉන්න පුළුවන්. එහෙම දෙයක් තියෙනවා. හැබැයි නංගි මල්ලි ඔයාලට තියෙන්නේ තව මාස 4යිනේ. කවුරු හරි ඔයාව මොටිවේට් කරනකම් ඔයා හිටියොත් මං හිතන්නේ ඒ කාලෙත් අපරාධේ. මොකද මේ ඔයාලට තියෙන්නේ පොඩි කාලයක්. ඒ පොඩි කාලය ඇතුළතදී ඔයා මොටිවේෂන් උනත් නැතත් ඔයා මේ දේ කරන්න ඕන. ඔයා මේ මාස 4 මේ දේ කරොත් විතරයි ඔයාලට හොඳ රිසල්ට් එකක් අතින්ට දකින්න ලැබෙන්නේ. ඒ නිසා කවුරු හරි ඔයාව මේ ක්ලාස් එකකදී හරි එහෙම නැත්නම් මේ වගේ වීඩියෝ එකකදී හරි මං කියන්නේ මේ YouTube එකේ තියෙන ওই මොටිවේෂන් වීඩියෝ හැම බලන්න එපා කියලා නෙමෙයි. ඔයාලට කම්මැලි හිතුනොත් නිදා ගන්න හිතුනොත් ඔයාලට මේක කරන්න බෑ කියලා හිතුනොත් මේ එහෙම වීඩියෝ එකක් බලන්න. මං කියන්නේ එහෙම නෙමෙයි හැම වෙලෙම කවුරු හරි ඔය මොටිවේට් කරොත් විතරක් මේ පාඩම් කරනවා. ඒ මානසිකත්වයේ ඉන්න එපා. ඔයා මේ මාස 4 කොහොමද මේ දේ කරන්න ඕන. ඊට පස්සේ ඔයාලට සෑහෙන දිග නිවාඩුවක් හම්බ වෙනවා. ඒ නිවාඩුවේ ඔයාලට ඕන දෙයක් නිදා ගන්න, යාළුවොත් එක්ක එන්ජොයි කරන්න, ෆිල්ම් බලන්න මේ ඕන දෙයක් කරන්න පුළුවන්. හම්බ වෙන අර ටයිම් එකේ මං කියන්නේ කැම්පස් ඇවිල්ලත් මේ ඒ කාලේම ඔයාට එන්ජොයි කර ඉන්න පුළුවන් කියලා. එහෙම නෑ. එක්සෑම් තියෙනවා, ඒ වැඩක් තියෙනවා, ඒ වැඩත් ASCII ඔයාලට මේ නිකන් ඉන්න ඕන තරම් කාල සීමා හම්බ වෙනවා. ඒ නිසා මේ මාස 4 මහන්සි වෙන්න. මේ මාස 4 මහන්සි වුණොත් ඔයාලට මේ අන්තිම රිසල්ට් එකේදී ඔයාලා දැන් 2025 රිසල්ට් එකේදී ඔයාලට ඒ හැඟීම දැනෙන්නේදී දැන් මං එක්සෑම් ලියලා අවුරුදු 4ක් විතර වෙනවනේ. ඒ එක්සෑම් ලියලා අවුරුදු 4ක් වුණා රිසල්ට් එනවා කියලා කිව්වන් ඒ අර දැනෙන ෆීලින් එක මට මේ පාරත් ඒ විදියටම ආවා. මේ මම ලියලවත් එහෙම මම එක්සෑම් ලියලවත් අපේ ගෙදර නංගි එහෙම එක්සෑම් ලියලවත් නෙමෙයි මට මේ ඒ වුණාට අර මේ හැඟීම මේ විදියටම ආවා. කාගේ හරි රිසල්ට් එකක් අහලා අපි සතුටු වෙනවනේ. ඉතින් මේ ගොඩක් නංගිලා මාලිලා රිසල්ට් දාලා තිබුණා. මේ විදිය රිසල්ට් ඇවිල්ලා තියෙනවා කියලා. ඉතින් ඒව දැක්කම ගොඩාක් සතුටුයි. හැමෝටම මං රිසල්ට් දාපු අය ගැන කමෙන්ට් එකක් දැම්ම, රිප්ලයි එකක් දැම්මා. ඉතින් ඒ විදියට ඔයාලට කවදා හරි පුළුවන් මං කියන්නේ මගේ channel එකට ඇවිල්ලා රිසල්ට් එක කිව්වේ නැතත් ඔයාලට කියන්න කොයිතරම් අය ඉන්නවද? ඔයාගේ අම්මා තාත්තා බලන් ඉන්නවා. ඊටසේ අක්කලා අයියලා ගුරුවරු නංගිලා මල්ලි මේ හැමෝම බලන් ඉන්නේ ඔය රිසල්ට් එක ගැන. ඉතින් ඔය මාස 4 කැප කරන්න. මොකද ඔයාලා දකින්න ඇති මේ 2025 A level රිසල්ට් ආපු අයගේ මේ ඒ කියන්නේ සමහර අපි දැකලා අපි වීඩියෝස් වලින් වගේ දැකපු අයගේ මේ අම්මලා තාත්තලා රිසල්ට් ආවට පස්සේ කොච්චර සතුටු වුණාද කියලා. යාලා ඇත්තටම අර ඒ කියන්නේ සෑහෙන ලොකු වියදමක් ඔය A level කාලෙදි කරලා අර ඒ දෙන සතුට ඔයාලා දෙනවා කියන්නේ ඔයාලා ඇත්තටම මාරයි. ඒ නිසා මේ ලොකු කාලයක් නෙවෙයි වෙන වැඩ ඔක්කොම පැත්තකින් තියලා එක්සෑම් එක වෙනුවෙන් ફોකස් එක දීලා වැඩ කරන්න. එහෙම වැඩ කරොත් හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන්. සහ ඒ රිසල්ට් එක ඔයාගේ ජීවිතේ ලොකු වෙනසක් කරන්න සහ ඔයාගේ අම්මා තාත්තට සතුටක් එකතු කරන්න මේ හැම දෙයකටම බලපානවනේ. ඉතින් ඒ නිසා මහන්සි වෙන්න. ඒ මහන්සි වෙද්දී ඔයාලට කරන්න පුළුවන් හැම උදව්වක්ම වගේ ඔයාලා ඉල්ලන උදව් පොඩ්ඩක් පරක් වුණත් පුළුවන් විදියට කරන්න බලාපොරොත්තු වෙනවා නංගි මල්ලි. A level ලියන ළමයින්ගේ තව තියෙන දුර්වලම පැත්තක් තමයි සබ්ජෙක්ට් 3ක් ඔයාලට තියෙනවනේ. ඒ සබ්ජෙක්ට් 3න් ඔයාලා ගොඩාක් දුරට කියන්නේ ගොඩක් දෙනෙක් සබ්ජෙක්ට් 3ම බැලන්ස් නෑ. ඒ කියන්නේ සබ්ජෙක්ට් දෙකකට හොඳට ලකුණු තියෙනවා. හිතන්න ලකුණු 75න් එහා පැත්ත කියලා. එක සබ්ජෙක්ට් එකකට හැබැයි C එකක් හෝ B එකක මට්ටම තමයි තියෙන්නේ. මං මෙහෙම රිසල්ට් දැකලා තියෙනවා සහ මම දන්නේ යාලට මේ කැම්පස් යන්න පුළුවන් වුණාද කියලා. සමහර ලැන්ග්වේජ් වගේ කරපු අයට නම් යන්න පුළුවන් වෙලා තියෙනවා. A2යි C1 වගේ ආපු.
ඔයාලා හිතන්නේ එයාලා ඒ සබ්ජෙක්ට් දෙකකට ඒ අරගෙන 100 එකක් ගත්ත කියලා කියන්නේ සමහර විට එයා ආස කෝස් එකට එයාට යන්න බැරි වෙන්න පුළුවන්. එහෙම නැත්නම් සමහර විට එයා ආස කැම්පස් එකට යන්න බැරි වෙන්න පුළුවන්. එහෙම නැත්නම් එයාට කැම්පස් යන්න අවස්ථාවක් නැති වෙන්න පුළුවන්. අර වගේ රිසල්ට් එකක් ගත්තී. අර මහන්සි වුණ සබ්ජෙක්ට් දෙකටවත් එයාට වටිනාකමක් නැති වෙනවා අර වගේ රිසල්ට් එකක්. එදි මොකද ඒ දෙකයි C එකක්, ඒ දෙකයි S එකක්. එහෙම රිසල්ට් උත් එන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඔයාලා සබ්ජෙක්ට් වලට මහන්සි වෙදී තුනම බැලන්ස් කරන්න බලන්න. මේ සබ්ජෙක්ට් තුනම බැලන්ස් කරගැනීම මත තමයි අපේ ප්‍රතිඵලය රඳා පවතින්නේ. විශේෂයෙන්ම ඉසඩිස්කෝ එක ඊට පස්සේ දැන් ඔයා හිතන්න ඔයා ගොඩක් දක්ෂ ළමෙක්. ඔයාගේ එක සබ්ජෙක්ට් එකක තියෙන මොකක් හරි දුර්වලතාවයක් හින්දා ඔයාට ඒ දෙකයි C එකක් වගේ එනවා. හැබැයි ඔයා ලෝ ෆැකල්ටි එන්න ගොඩක් ආසාවෙන් ඉන්න කෙනෙක්. ඉතින් එන්න බැහැනේ. මොකද ඒ දෙකයි C එක තියෙන්නේ. ඒ නිසා දැනට ඔයාගේ මොනවම හරි එක සබ්ජෙක්ට් එකක ඔයා දුර්වල මට්ටමක ඉන්නවනම් අනිවාර්යයෙන්ම ඒකට මහන්සි වෙලා දැන් හිතන්න අංගේ මල්ලි ඔයාලේ A level වලට ආපු මුලම ඔය සබ්ජෙක්ට් තුන ගැනම ඔයාට අවබෝධයක් තිබුණේ නැහනේ. ටික ටික ඉගෙනගෙන තමයි අර ඒ මට්ටමට පවා ආවි ඉතිරි සබ්ජෙක්ට් එකේ. හැබැයි ඔයා ඇයි එක සබ්ජෙක්ට් එකක් විතරක් පැත්තකට දාලා තියෙන්නේ? ඒක සම්පූර්ණ අමාරු හින්දානේ මේකට ඒ ගන්න ඕන තරම් ළමයි ඉන්නවා. හැබැයි ඔයාට මොකක් හරි පාඩමක් හෝ දෙකක් හෝ එහෙම නැත්තම් මොනවා හරි ඔයාට ඒක MCQ වහට වැඩිපුර වැරදෙන හෝ හින්දා ඔයාට එක සබ්ජෙක්ට් එකකට විතරක් ලකුණු අඩු වෙලා. හැබැයි ඔයා ඒ සබ්ජෙක්ට් එකට ඔයාට මොනවද ඔයාගේ දුර්වලකම්? ඔයාට මොන පාඩම්ද බැරි? ඒ පාඩම් ටික ආයේ ගුරුවරයෙක්ගෙන් හරි එහෙම නැත්නම් YouTube එකේ සර්ච් කරලා හරි ඔයාට බැලුවොත් තේරුම් ගන්න පුළුවන්. දැන් ඕන තරම් notes එහෙම තියෙන app තියෙනවා. මං හිතන්නේ A level notes තියෙන app එකක් තියෙනවා. මට හරියට නම් මතක නැහැ. මම ඔයාලට පොඩ්ඩක් බලලා කියලා මම TikTok එකේ තමයි දැක්කේ. A level helper කියලා හරි ඒ විදිහේ මේ app එකක් තියෙනවා. ඒකේ ගොඩක් හොඳ notes එහෙම තියෙනවා කියලා මම දැක්කා. ඒ විදිහ ඔයාට notes නැත යාළුවෙක්ගෙන් හරි ඉල්ලගෙන ඒක තේරුම් ගන්න බලන්න. එහෙම ඒ සබ්ජෙක්ට් එකක් ගොඩ දාගත්තොත් ඔයාට හම්බ වෙන ඒ කියන්නේ ඔයාට කැම්පස් එකකට ඔයාට හොඳ කෝස් එකකට යන්න තියෙන හැකියාව ඉතාමත් වැඩි. ඒ නිසා ඔයාගේ රිසල්ට් එක ඉතිරි සබ්ජෙක්ට් එකට අවුරුදු ගාණක් මහන්සි වුණ එකේ ප්‍රතිඵලයත් අර එක සබ්ජෙක්ට් එකක් හින්දා නැති කරගන්න එපා. මේ විදිහේ ළමයි ඉන්න හින්දා තමයි මම කිව්වේ ඕන තරම් කැම්පස් යන්න බැරි වෙලා කැමති කෝස් එක කරගන්න බැරි වුණ ළමයි ඉන්න හින්දා කිව්වේ ඔයා දැනටමත් ඒ විදිහේ ළමයෙක් නම් අනිවාර්යයෙන්ම ඉතිරි සබ්ජෙක්ට් එකට මහන්සි වෙන්න. ඒ අතරේ අර ඒ දෙක තියෙන සබ්ජෙක්ට් දෙක හලා ගන්න නැතුව ඒ දෙකත් බැලන්ස් එකේ තියාගෙන අර සබ්ජෙක්ට් එකත් උඩට ගන්න බලන්න. අන්තිමට මට ඔයාලට කියන්න තියෙන්නේ 2025 level result ආවට පස්සේ රිසල්ට් එක මදි වෙලා ඔයාලට දැන් හිතෙනවනේ කැම්පස් පොත බලද්දි මට රිසල්ට් එක මදි මං කැමති කෝස් එකට යන්න. එහෙම හිතලා ඔයා සෙකන්ඩ් ෂයි එකක් කරන් ඉන්න කෙනෙක් නම් ඔයා දැන් දන්නවා ඔයාට සබ්ජෙක්ට් තුනට මොන වගේ රිසල්ට් එකක්ද. එහෙම නැත්නම් ඔයාට සබ්ජෙක්ට් තුනට තියෙන ඔයා දන්නවා මට්ටම මොන වගේද කියලා. ඒ නිසා ඒ මට්ටම ඔයා දන්න හින්දා ඔයාට ගොඩක් ලේසි එකපාරක් එක්සෑම් එකට ෆේස් කරලා ඔයා ඉන්නේ. ඒ නිසා ඔයාට අත්දැකීමක් තියෙනවා. සහ මේ මාස 4 ඔයාට මහන්සි වුණොත් හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන්. ඒ නිසා සෙකන්ඩ් ෂයි කරා කියලා හිතන්න එපා. මේ අවුරුද්දේ අවසන් වෙද්දී ඔයාට අනිවාර්යයෙන්ම හොඳ රිසල්ට් එකක් බලා ගන්න පුළුවන්. ලොකු කාලයක් නෙවෙයි පොඩි කාලයක් මහන්සි වෙලා ඊට පස්සේ සෙකන්ඩ් ෂයි එකෙන් උනත් තර්ඩ් ෂයි එකෙන් උනත් කමක් නැහැ. කොහොම හරි මේ මාපු ළමයි ඉන්නවනේ. ඉතින් ඒ නිසා මහන්සි වෙලා දැන් ඔයාගේ ටාගට් එක තිබුණේ කලින් කොළඹ කැම්පස් එකට එන්න කියලා හිතන්නකෝ. එහෙම හිතන් ඉඳලා ඔයාට ඒ රිසල්ට් එක මදි වෙලා කොහොම හරි එක කැම්පස් එකකට යන්න බැරිව රිසල්ට් එක අඩු වෙලා ඉන්න කෙනෙක් කියලා හිතන්න. එහෙනම් ඔයා එහෙම රිසල්ට් එක අඩු නම් ඔයා දැන් කොළඹ ලෝ එකට එන්න try කරන්න. එහෙම try කරලා ඔයාගේ රිසල්ට් එක හොඳ රිසල්ට් එකක් ගන්න. මේ මාස 4 හොඳටම ඇති. මොකද ඔයාට අත්දැකීම් තියෙනවා. සහ ඔයා දන්නවා දැන් ඔයාගේ සබ්ජෙක්ට් වල මට්ටම ගුරුවරු එක්ක ක්ලාස් වල හරි ඉස්කෝලේ හරි ගිහිල්ලා කතා වෙලා මගේ මෙන්න මේ අඩුපාඩු ගන්න තියෙනවා මේ දේවල් කියලා ඔයා ඒ සබ්ජෙක්ට් එකේ ඔයාගේ තිබුණ අඩුපාඩු හදාගෙන හොඳ රිසල්ට් එකක් ගන්න. 2026 ආයෙට ගේන පළවෙනි වීඩියෝ එකේ මට මේ ටික තමයි ඔයාලට කියන්න තිබුණේ සහ මම කිව්වේ ඉතින් ඔයාලට ආයෙත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනටම එන්නම් ස්ටඩි ප්ලෑන් ඊට පස්සේ අපි ගොඩක් දේවල් කතා කරමු 2025ට වගේම. එහෙනම් හැමෝම අලුත් අවුරුද්ද සුබ නවසරක් වෙන්න කියලා හැමෝටම ප්‍රාර්ථනා කරනවා. සහ අලුත් අවුරුද්ද කියලා මේ අවුරුද්දේ නෑද ගමන් ඊට පස්සේ ඒ දේවල් වලට යන්න. හැබැයි ඒවා ටිකක් සීමා කළා ඔයාගේ වැඩ ටික කරගන්න. හැමෝටම සුබ දවසක්. බයි.